සම්බන්ධයෙන් අදාළ නෑ නේ. ඔබතුමා නීතිය කඩ වුණොත් කතා කරන්න ඕනේ. මං නීතිය කඩ වෙන නිසා නෑ නෑ, මොකද්ද කඩ වෙලා තියෙන්නේ මහත්තයා? ඔබතුමා මෙතන එන්න පුළුවන් මේ ඉඩමට සාමය කඩ වුණොත් මේ ඔබතුමාට මෙතන එන්න ඔව්, දැන් මෙතන මේ මෙතන හාමුදුරුවෝ ඔබතුමා ඇවිල්ලා කොහොමද මේව කරන්නේ? ඔබතුමා ඇවිල්ලා අපේ මේ බෞද්ධ ස්ථාන වලට ඇවිල්ලා එහෙම කොහොමද කරන්නේ? සාමය කඩ වෙලා නෑ. මොකද්ද මේ සාමය කඩ වීම? කාත් එක්කද අපිට සාමය කඩ වුණේ? ඔබතුමා කොහොමද මේ ඔප්පුව තියෙන්නේ? ඔබතුමා වෙරළ සංරක්ෂණයේද? ඔබතුමා පොලිසියනේ මහත්තයා. පොලිසිය තමයි. ඉතින් ඔබතුමාට මොකක්ද වෙරළ සංරක්ෂණ පනතේ තියෙන අයිතිය? මට තියෙන මේ මොකද්ද ඔබතුමාට තියෙන පදනම? ඔබතුමා ගාව අවසරයක් තියෙනවද? කොලයක් තියෙනවද? පොඩ්ඩක් ඉන්නකො මම සෙන්ස් එකට ගෙනල්ලා බලන්න. නෑ නෑ, ඔබතුමා අපිට අවසරයක් කොලයක් අරගෙන එන්න. ඔබතුමාට ඕනේ අපි ඔබතුමා අපිට දහම් පාසල හදනවට විරුද්ධව නෑ නෑ, මට එහෙම ප්‍රශ්න නෑ. නෑ, මෙතන නීති අනුකූල ඔප්පුවක් තියෙනවා නම් අපි ඔප්පුවට හදන්න. පූජා භූමි ඔප්පුවක් ඒවා මේ ගැන අපිට අයියා ලයිට් ගන්න, ලයිට් ගන්න කොහොමද ඔබතුමාලා එහෙම මේ කිසිම පදනමක් නැතුව නෑ, නීති අනුකූල ඔප්පුවක් මිනිස්සුත් නීති අනුකූල ඔප්පුවක් තියෙනවා, ඔප්පුවට අයිති ඔව් ඔබතුමා ඇවිල්ලා ඉවරලා මාවත් අත්අඩංගුවට අරගෙන යනවා. ඔබතුමාට ඔච්චර උවමනයි නෑ. ඔබතුමා සතුටු වෙනවා නම් මාවත් අත්අඩංගුවට අරගෙන දහම් පාසල හදන හාමුදුරුවෝ අත්අඩංගුවට අරගෙන සතුටු වෙනවා නම් ඔබතුමා ඇවිල්ලා ඔබතුමාට බෞද්ධ කියන්න අපි බෞද්ධ නෙමෙයි. බෞද්ධ විරෝධී. බෞද්ධ විරෝධී බෞද්ධ මේ කියනවා නම් මේ වගේ කරන්නේ නෑ. මේ ඇවිල්ලා හාමුදුරුවෝ කෙනෙක් මම මේ තනියම මෙතන වැඩ කරන්නේ. අපිට තර්ජනය කරලා ඔබතුමා නෑ අපිට බයින්ඩ උවමනාවක් නෑ මහත්තයා. මං ඔබතුමාලා ගැන අසාධාරණ ගැන අපිට කියන්න. එකපාරට ඔබතුමාලා බයින්ඩ අවස්ථාවක් නෑ.